මීට කලින් මම වීඩියෝ කීපයකින්ම ඔයාලට නිතර හදන කරි චිකන්, ඩෙවිල් චිකන් වලට වඩා වෙනස් තන්දූරි චිකන්, ටෙරියාකි චිකන්, බර්බෝන් චිකන් හදන හැටි ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ මම අද ඔයාලට අරගෙන ආවේ ස්පැගටි නූඩල්ස්, පාස්ටා, කහබත් වලට නියමෙට සෙට් වෙන සැසමි චිකන්. එහෙමත් නැත්නම් තල චිකන් හදන හැටි. අපි එහෙනම් මේ සැසමි චිකන් එහෙමත් නැත්නම් තල චිකන් හරිම ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා බලමු. සෙසමි චිකන් හදන්න මේ වගේ චිකන් බ්‍රෙස්ට් එක කෑලි කපලා අරගෙන තියෙනවා. කෝන් ස්ටාර්ච්, ලුණු, ගම්මිරිස් කුඩු, බිත්තරය, සෝයි සෝස්, සෙසමි ඔයිල් අරගෙන තියෙනවා. බෝල් එකකට සෝයි සෝස් දානවා. සෙසමි ඔයිල් දානවා. ගම්මිරිස් කුඩු, ලුණු කුඩු එකතු කරනවා. බිත්තරය එකතු කරනවා. බිත්තර එකතු කරලා හොඳින් විස්ක් කරනවා. සෙසමි චිකන් හදනකොට ඉස්සෙල්ලාම චිකන් ටික මැරිනේට් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපි මේ මිශ්‍රණය හදන්නේ චිකන් ටික මැරිනේට් කරන්න. කෑලි කපපු චිකන් බ්‍රෙස්ට් එක සෝයි සෝස් මිශ්‍රණයට දානවා. හැම චිකන් කෑල්ලකම සෝයි සෝස් මිශ්‍රණය තැවරෙන විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඒ වගේ මිශ්‍ර කරලා කෝන් ස්ටාර්ච් ටික එකතු කරලා කෝන් ස්ටාර්ච් ටිකත් හැම චිකන් කෑල්ලකම තැවරෙන විදිහට හොඳින් මිශ්‍ර කරනවා. මැරිනේට් වෙන්න විනාඩි 45ක් ෆ්‍රිජ් එකේ තියෙනවා. සෝස් එක හදන්න කෙචප්, sesame oil, soy sauce, oyster sauce, bee honey, mee පැණි, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, දුඹුරු සීනි, වතුර අවශ්‍ය වෙනවා. බෝල් එකකට මී පැණි කෝප කාලක් දානවා. දුඹුරු සීනි එකතු කරනවා. වතුර, ලුණු, ගම්මිරිස් කුඩු එකතු කරනවා. කෙචප්, තල තෙල්, oyster sauce, soy sauce, බෝල් එකට දානවා. හොඳින් මිශ්‍ර කරනවා. ෆ්‍රයි කරන්න තෙල් අවශ්‍ය වෙනවා. ගානිෂ් කරන්න ලුණු කොළ ටිකක් හීනීට කෑලි කපලා අරගෙන තියෙනවා. පොට් රෝස්ට් කරලා තල ඇට ටිකක් අරගෙන තියෙනවා. සෝස් එකත් හරි චිකන් ටිකත් දැන් විනාඩි 45ක් මැරිනේට් වෙලා තියෙන්නේ. අපි එහෙනම් සෙසමි චිකන් එක හදමු. තෙල් මීඩියම් හීට් එකේ රත් වෙන්න තියෙනවා.
තෙල් ටික රත් වෙනකොට චිකන් ෆ්‍රයි වෙන්න දානවා. චිකන් ටික කොටස් වශයෙන් ෆ්‍රයි කරන්න අවශ්‍ය වෙනවා. එක සැරේ ඔක්කොම චිකන් ටික දාලා ෆ්‍රයි කරොත් චිකන් ටික සොගි වෙන්න පුළුවන්. චිකන් ටික රන්වන් පාට වෙනකල් දෙපැත්ත හරවමින් ෆ්‍රයි කරනවා. මේ වගේ රන්වන් පාටට ෆ්‍රයි වුණ චිකන් පේපර් ටවල් එකක් දාපු භාජනයකට හරි ස්ට්‍රේනර් එකකට හරි අයින් කරනවා. ඉතුරු චිකන් ටිකත් කොටස් වශයෙන් ෆ්‍රයි කර ගන්නවා. මම අර මුලින් හදපු සෝස් එක තියෙන්නේ. අන්නේ සෝස් එක මීඩියම් හීට් එකේ රත් වෙන්න තියෙනවා. මෙන්න මේ වගේ සෝස් එක වටේට යාන්තමට බුබුලු දාගෙන එනකොට මම අර කලින් ෆ්‍රයි කරපු චිකන් ටික තියෙන්නේ. අන්නේ චිකන් ටික සෝස් එකට දානවා. හැම චිකන් කෑල්ලකම සෝස් එක තැවරෙන විදිහට හොඳින් මිශ්‍ර කරනවා. සෝස් එක තික් වෙලා අඩු වෙනකල් මීඩියම් හීට් එකේ තියෙනවා. මේ වගේ සෝස් එක හොඳින් තික් වෙනකොට ලිප ඕෆ් කරනවා. චිකන් ටික භාජනයකට දාලා පොට් රෝස්ට් කරපු තල ඇට ටිකෙනුත් කෑලි කපපු ලුණු කොළ ටිකෙනුත් ගානිෂ් කරනවා. ඉතින් මේ වගේ හදන සෙසමි චිකන් එහෙමත් නැත්නම් තල චිකන් හරිම රසයි. ඔයාලත් මේ වගේ සෙසමි චිකන් එකක් එහෙමත් නැත්නම් තල චිකන් එකක් හදලා බලන්නකෝ. බත් හැලියක්ම දන්නේම නැතුව ඉවර කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ සෙසමි චිකන් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.